ශ්‍රී ලංකාවේ ඉන්ධන මිල සීඝ්‍ර ලෙස ඉහළ යාමත් සමග ප්‍රධාන මිල හරින් තැන් අතර යම් ඉන්ධන සඳහා මිල ගණන් සමාන නොවන බව දක්නට ලැබේ. ඒ අනුව ඔක්ටේන් 92 පෙට්‍රල් ලීටරයක් ප්‍රධාන බෙදා හරින්නන් තිදෙනාම රුපියල් 398ක මිලකට අලෙවි කරනු ලබයි. නමුත් සුපර් පෙට්‍රල් එහෙමත් නැත්නම් ඔක්ටේන් 95 පෙට්‍රල් ලීටරයක් සිපෙට්කෝ ආයතනය රුපියල් 455කට අලෙවි කරද්දී ලංකා IOC සහ සිනෝපෙක් ආයතනය රුපියල් 487ක් වැනි වැඩි මිලකට අලෙවි කරනු ලබයි. ඔටෝ ඩීසල් පිළිබඳ සැලකීමේදී ප්‍රධාන බෙදා හරින්නන් තිදෙනාම සමාන මිලකට එනම් රුපියල් 382ක මිලකට ලීටරයක් අලෙවි කරනු ලබයි. නමුත් සුපර් ඩීසල් ලීටරයක් සිපෙට්කෝ ආයතනය රුපියල් 443කට අලෙවි කරනු ලබන විට IOC සහ සිනෝපෙක් ආයතනය රුපියල් 572ක් වැනි වැඩි මිලකට ලීටරයක් අලෙවි කරනු ලබයි. භූමි තෙල් ලීටරයක් සිපෙට්කෝ ලංකා IOC සහ සිනොපෙක් ආයතනය රුපියල් 255ක් වැනි සමාන අගයකට අලෙවි කරනු ලබයි. අද වෙන විට සිපෙට්කෝ ආයතනය තම ඉන්ධන රුපියල් 255 455 අතරත්, ලංකා IOC ආයතනය රුපියල් 255 588ත් අතරත්, සිනොපෙක් ආයතනය රුපියල් 255 572ත් අතරත් තම ඉන්ධන අලෙවි කරනු ලබයි. මේ වගේ ලේටස්ට් අප්ඩේට්ස් බලා ගන්න අපේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.